KRDK YouTube channel එකත් එක්ක සම්බන්ධ වුණ ඔයගොල්ලෝ හැමදෙනාම මම ආයිබෝන් කියලා පිළිගන්නවා. ඉතින් අද මම කතා කරන්න යන්නේ කොහොමද අපි graphic drivers හරි විදිහට download කරන්න කියන එක ගැන කතා කරන්න. ඉතින් ඔයගොල්ලෝ දන්නවා මේ වෙනකොට NVIDIA සමාගමේ graphic card තියෙනවා, ඒ වගේම AMD සමාගමේ graphic card තියෙනවා, ඒ වගේම Intel සමාගමේ සාමාන්‍ය laptop වලට වගේ එන onboard graphic බලා ගන්න පුළුවන්. laptop වල විතරක් නෙවෙයි සාමාන්‍ය onboard graphic බලා ගන්න පුළුවන් Intel සමාගමේ, ඒ වගේම AMD සමාගමෙත් අපිට onboard graphic බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් කොහොමද මේ ඕනෑම graphic card එකක් හරි onboard graphic වල හරි drivers download කරගන්න කියන එක ගැන අද මම කතා කරනවා. ඉතින් වීඩියෝ එක ගන්න කලින් තාමත් ඔයගොල්ලෝ මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. ඒ වගේම bell icon එක click කරන්න. එතකොට මම මේ වගේ දාන වීඩියෝස් ඉක්මනටම ඔයාලා ළඟට ගෙන්න ගන්න පුළුවන් වෙනවා. ඉතින් අපි ඉක්මනටම වීඩියෝ එකට යමු. ඉතින් අපි මුලින්ම කතා කරමු කොහොමද මේ NVIDIA graphic drivers හරියට download කරන්න කියන එක ගැන. ඉතින් ඔයගොල්ලෝ මුලින්ම ඔයගොල්ලෝගේ browser එකට යන්න. ඊට පස්සේ මම පල්ලෙහා description එකේ දාලා තියෙනවා NVIDIA graphic drivers download කරන්න අදාළ link එක. ඉතින් ඒ link එකට ගිහිල්ලා ඔයගොල්ලෝ ඒ website එකට යන්න ඕනි. ඉතින් මේ විදිහට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් NVIDIA website එක. ඉතින් මේකදී ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ ඕගොල්ලෝගේ graphic card එකට අදාළ ඔයගොල්ලෝ ළඟ තියෙන graphic card එකට අදාළ type එක සාමාන්‍ය GeForce Titan වගේ ඔයගොල්ලෝ ළඟ තියෙන්න පුළුවන්. ඉතින් GeForce Titan ඔයගොල්ලෝගේ graphic drivers එකේ GeForce එක නම් GeForce කියලා select කරන්න. ඊට පස්සේ product series එක අපිට select කරගන්න පුළුවන්. ඉතින් ඒකෙත් මම GeForce 900 series කියන එක select කරගන්නම්. ඊට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ වගේ GTX 980 GTX 970 වගේ එක එක type වල එක එක graphic card වල දාලා drivers අපිට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මම මෙතන GTX 970 select කරලා ඒ වගේ Windows 10 64 bit එක select කරගන්නම්. ඉතින් මේකේ ඊට පස්සේ ඔයගොල්ලෝ download type එක බලා ගන්න පුළුවන්. studio driver කියන එක, game ready driver කියන එක. ඒකත් ඔයගොල්ලෝ කැමති drivers එක select කරගෙන මෙතන මේ විදිහට search කරගන්න තියෙන්නේ. ඉතින් එහෙම search කරගත්ත පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් කෙලින්ම අපේ drivers එක අපි select කරගත්ත එකට අදාළ drivers එක මෙතන බලා ගන්න පුළුවන්. download කියන එක උඩ එකපාරක් click කරලා ඔයගොල්ලන්ට පහසුවෙන්ම download කරගන්න පුළුවන්. ඉතින් තවදුරටත් බලුවොත් මේකේ supported product ඒ වගේ තව additional information වගේ තව විස්තර තියෙනවා graphic drivers එකට නැත්නම් graphic card එකට අදාළ. ඉතින් මේ විදිහට තමයි NVIDIA graphic drivers පහසුවෙන්ම download කරගන්නේ. දැන් ඔයගොල්ලන්ට ඔයගොල්ලෝ ළඟ තියෙන AMD graphic card එකක් නම් නැත්නම් AMD processor එකකින් එන onboard graphic එකක් නම් මම ඊළඟට කියලා දෙන්නම් කොහොමද මේ graphic drivers download කරගන්න කියලා. ඉතින් මම පල්ලෙහා description එකේ link එක දාලා තියෙනවා AMD drivers download කරගන්න link එක. ඉතින් ඒ link එකට ගියාට පස්සේ ඔයගොල්ලන්ට මේ වගේ web page එක බලා ගන්න පුළුවන් ඒගොල්ලොන්ගේ. ඉතින් මේකට ගිහිල්ලා ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ අර කලින් වගේම අදාළ product එක අපි ළඟ තියෙන graphic card එක select කරගන්න එක. ඉතින් මේ විදිහට graphic card select කරගත්තොත් මෙතන බලා ගන්න පුළුවන් graphic කියන එක යටට ගියාට පස්සේ AMD Radeon 6000 series එක ඒ වගේම 5000 series එක වගේ series බලා ගන්න පුළුවන් graphic card. ඊට අමතරව අපිට onboard graphic download කරගන්නවා නම් ඔයගොල්ලෝ මේ විදිහට පල්ලෙහාට ගිහින් බලන්න පුළුවන් processors with graphic කියලා එකක් තියෙනවා. ඉතින් මේකට ගියාට පස්සේ දැන් Ryzen ගත්තොත් Ryzen වල onboard graphic කෙන එකක් තියෙනවා Ryzen 3 3200G වගේ එකක්. ඉතින් ඒක ඔයගොල්ලෝ download කරගන්න ඕන මේ විදිහට ඔයගොල්ලෝ තියෙන onboard graphic කියන්න Ryzen onboard graphic කියන්න මෙතන processor with graphic කියන එකට ගිහිල්ලා මේ AMD Ryzen processors කියන එකට යන්න ඕනේ. ඒකට ගියාට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේක මම Ryzen onboard graphic download කරන්න යන්නේ. ඉතින් AMD Ryzen 3 desktop processors කියලා මෙතන බලා ගන්න පුළුවන් Vega graphic එක. Ryzen 3 3200G වගේ onboard graphic එකක් download කරගන්න ඕන නම් ඔයගොල්ලන්ට යන්න තියෙන්නේ මෙන්න මේ processors with graphics කියන එකට. ඒකට ගිහිල්ලා මේ AMD Ryzen processors කියන එකට ගියාට පස්සේ මේ විදිහට G processors වල onboard graphic එක බලා ගන්න පුළුවන්. ඉතින් මම මේ Ryzen 3 කියන එකට යන්නම්. Ryzen 3 desktop processors with Radeon Vega graphic කියන එකට යන්නම්. එතකොට ඔයගොල්ලන්ට මෙතන බලා ගන්න පුළුවන් AMD Ryzen 3 3200G කියන එකේ drivers එක. ඉතින් මම මෙතන submit කරගන්නම්. එතකොට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඔයගොල්ලෝගේ අදාළ drivers එක මෙන්න මෙතන Windows 10 bit 64 bit කියන එකට ගිහිල්ලා click කරාට පස්සේ ඔයගොල්ලෝගේ drivers එක මෙතනින් පහසුවෙන්ම download කරගන්න පුළුවන්. ඉතින් අපි ඊළඟට බලමු කොහොමද Intel onboard graphic download කරගන්න කියන එක ගැන. ඉතින් Intel onboard graphic drivers download කරගන්න නම් ඒකත් බොහොම ලේසියෙන් ඒගොල්ලන්ගේ official website එකට ගිහලා download කරගන්න පුළුවන්.
ඉතින් ඕගොල්ලන්ට කරන්න තියෙන සර්ච් බාර් එකට ගිහිල්ලා Intel drivers කියලා සර්ච් කරගන්න. නැත්නම් ඔයගොල්ලෝ Google එකට යන්න. Google එකට ගිහිල්ලා Intel drivers කියලා සර්ච් කරගන්න. එතකොට මේ උඩම එනවා downloadcenter.intel.com කියලා ඒගොල්ලෝගේ වෙබ්සයිට් එක. ඒ ලින්ක් එක එනවා. ඉතින් ඒ උඩම තියෙන ලින්ක් එක උඩ ඕගොල්ලෝ ක්ලික් කරගන්න. එතකොට ඔයගොල්ලන්ට මේ වගේ බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ඒගොල්ලෝගේ වෙබ් පේජ් එක ලෝඩ් වෙනවා. ඉතින් මෙතනදී ඔයගොල්ලන්ට කරන්න තියෙන මෙන්න මේ graphic අපි දැන් graphic drivers download කරගන්න නැහැ නේද? මෙන්න මේ graphic කියනකොට එකපාරක් ක්ලික් කරන්න. එතකොට ඔයගොල්ලන්ට මේ වගේ graphic drivers ගොඩක් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මෙතනත් ඔයගොල්ලන්ට හරියන මේක තෝරගන්න නම් ඔයගොල්ලන්ගේ process එක select කරගන්න වෙනවා. මොකද මේ onboard graphic එකක් download කරන්න යන්නේ. process එකෙන් එන onboard graphic එක තමයි දැන් මගේ laptop එක ගත්තොත් මේකේ තින්නේ i5 7th gen processor එකක් laptop processor එකක්. ඉතින් ඒකට අදාළ drivers එක download කරගන්න නම් මම මෙතන select කරගන්න ඕනේ මගේ processor එකේ generation එකත් එක්ක අදාළ එක. ඉතින් මම මේ විදිහට graphic for 7th generation Intel processors කියලා මම මෙතන select කරගන්නම්. ඕගොල්ලෝ select කරගන්න ඕනේ ඕගොල්ලන්ට අදාළ එක. ඉතින් එතකොට බලා ගන්න පුළුවන් 7th gen processor එකට එන graphic drivers මේ විදිහට බලා ගන්න පුළුවන්. latest version ඒ වගේම පරණ version ගොඩක් තියෙනවා. ඉතින් මෙතන දැන් beta version එකක් ඇවිල්ලා තියෙනවා November මේ මාසේ ඇවිල්ලා තියෙනවා. update එකක් beta version එකක්. beta version එක ගන්න නැතුව ඔයගොල්ලන්ට අදාළ original drivers එක මෙතනින් ගන්න පුළුවන්. Intel graphic Windows 10 DCH drivers කියන එකට ගිහිල්ලා මෙතන ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙනවා. ඒකට ගියාට පස්සේ zip file එකක් විදිහට exe file එකක් විදිහට download කරගන්න කියන එක. ඉතින් මේ විදිහට ඔයගොල්ලන්ට පුළුවන් NVIDIA ඒ වගේම AMD ඒ වගේම Intel onboard graphic ඒ වගේම AMD සමාගමේ onboard graphic හරි විදිහට download කරගන්න. ඉතින් අපි දැන් කතා කරේ කොහොමද NVIDIA ඒ වගේම AMD ඒ වගේම Intel onboard graphic download කරගන්නේ කොහොමද කියන එක ගැන. ගොඩක් වෙලාවට ඒක Windows 10 වලට තමයි ගොඩක් වෙලාවට Windows 10 drivers තමයි දැන් download කරගන්න තියෙන්නේ. ඒ වගේම අර NVIDIA වගේම NVIDIA AMD එකේ නම් අපිට select කරගන්න පුළුවන් Windows version එක මොකක්ද කියලා Windows 7ද 8ද 10ද කියන එක. ගොඩක් වෙලාවට අර onboard graphic download කරද්දී එතන අපිට OS එක select කරන්න ගොඩක් වෙලාවට දෙන්නේ නැහැ ඒ processor වලට අදාළව. ගොඩක් වෙලාවට Windows 10 වලට හරියන drivers තමයි දැන් තියෙන්නේ. ඉතින් කොහොමද Windows 7 XP වගේ drivers එක click එකෙන් download කරන්න කියන එක ගැන දැන් කතා කරමු. ඉතින් ඔයගොල්ලන්ට ඒකට කරන්න තියෙන්නේ search bar එකට යන්න. search bar එකට ගිහිල්ලා 3DP chip කියලා search කරගන්න. මෙන්න මේ software එක තමයි ඔයගොල්ලෝ download කරගන්න ඕනේ. ඉතින් මේ උඩම තියෙන link එකට යන්න ඒගොල්ලෝගේ official website එකට. ඒකට ගිහිල්ලා ඔයගොල්ලන්ට තියෙන මෙන්න මේ latest 3DP chip download කියන එක උඩ එකපාරක් click කරන්න. ඊට පස්සේ මෙන්න මෙතන click here to download the latest version කියලා තියෙනවා. ඒක උඩ click කරාට පස්සේ ඔයගොල්ලන්ට software එක download වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ඒ software එක තියෙන තැනට ගිහිල්ලා ඔයගොල්ලෝ සාමාන්‍ය software එක install කරන විදිහට install කරගන්න තියෙන්නේ. මේ විදිහට next කරගමු. මේ විදිහට software එක ඔයගොල්ලෝ install කරගන්න. දැන් software එක install වෙලා ඉවරයි. දැන් ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ ඔයගොල්ලන්ට මෙතන පේනවා අපේ CPU එකේ වගේ motherboard video card කියලා මෙතන බලා ගන්න පුළුවන්. ඒ වගේම multimedia sound ethernet card ඒ වගේ ගොඩක් බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන ඔයගොල්ලන්ට කරන්න තියෙන බොහොම ලේසි වැඩක්. දැන් මෙතන අපේ දැන් මගේ laptop එකේ drivers එක තමයි නැත්තම් මේක මේ graphic card දැන් නැහැ onboard graphic එකක් එන්නේ. ඉතින් Intel HD graphic i20 කියන එක තමයි මේකේ තියෙන්නේ. ඉතින් ඒක ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන මේ විදිහට තියෙනවා. ඉතින් ඕගොල්ලන්ට තියෙන ඕගොල්ලොන්ගේ ළඟ තියෙන්නේ සාමාන්‍ය NVIDIA graphic card එකක් නම් මෙතන ඒ අදාළ graphic card එකේ නම මෙතන පෙන්නයි. ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ video card කියන එකට එකපාරක් click කරන්න. එහෙම click කරාට පස්සේ ඕගොල්ලොන්ට ටික වෙලාවකින් බලා ගන්න පුළුවන් ඕගොල්ලොන්ගේ web browser එකෙන් කෙලින්ම website එකකට යනවා. ඉතින් ඒ යන website එකේ තියෙන මෙන්න මෙතන තියෙන driver download කියන තැන තියෙන්නේ ඕගොල්ලොන්ගේ laptop එකට නැත්නම් PC එකට අදාළ graphic drivers එක තමයි මෙන්න මෙතන මේ විදිහට search වෙලා එන්නේ. ඉතින් ඒක උඩ එකපාරක් click කරලා ඔයගොල්ලන්ට පුළුවන් පහසුවෙන්ම download කරන්න. මම දැන් එතන click කරාට පස්සේ download වුනේ නැත්නම් මේ Microsoft Edge එක තියෙන්නේ. ඒකේ download වෙන්නේ නැහැ. Chrome එකකින් යන්න ඕනේ. ඉතින් මම ඔයගොල්ලන්ට මේ විදිහට පෙන්නන්නම් ඕනනම් Chrome එකට ගිහිල්ලා ඒ link එක මම මෙතන select කරගන්න. copy paste කරගන්න. මේ විදිහට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් latestම drivers version එක ඇවිල්ලා තියෙනවා මෙතන. ඉතින් ඒක උඩ එකපාරක් click කරලා ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට යටින් බලා ගන්න පුළුවන් graphic drivers එක download වෙනවා.
ඉතින් මේ විදිහට තමයි දැන් මම මෙතන මගේ Windows 10 තියෙන්නේ. ඔයගොල්ලෝගේ Windows 7 XP වෙන්න පුළුවන්. ඒ ඕනෙම එක මේ විදිහට software install කරලා මෙන්න මේ interface එකට ආවට පස්සේ මෙන්න මේ video card කියන එක උඩ එකපාරක් click කරලා අර විදිහට browser එකට ඒ link එක ගන්න පුළුවන්. ඉතින් එතනින් පහසුවෙන්ම download කරගන්න පුළුවන් ඕගොල්ලොන්ගේ graphic drivers එක. ඉතින් මේ විදිහට තමයි NVIDIA AMD Intel onboard graphic වගේ දේවල් හරි විදිහට download කරගන්නේ ඕනෑම operating system එකකට. ඉතින් මම හිතනවා අද කතා කරපු දේවල් ඔයගොල්ලන්ට ගොඩක් පැහැදිලි වෙන්නේ නැති කියලා. ඔයගොල්ලන්ට අනිවාර්යයෙන්ම පුළුවන් මේ ඔයගොල්ලන්ගේ graphic drivers එක හරි විදිහට download කරගන්න මම අද කියපු දේවල් වලින්. ඉතින් තවත් මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙන බලාපොරොත්තු වෙන අදට මම සමු ගන්නවා. ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.